Good morning. අද තුන්වෙනි දවස අපි නැගිට්ට උදේම සීතලයි. අද සන්රයිස් එක උදේ යන්තම් පෙනුණා. ඊට පස්සේ මේ මීදුමක් ඇවිල්ලා වලාකුළුත් ආවා. පේන්නේ නැතුව ගියා. පැත්තේ. එතනින් අපි කන්දේ ඇල ඉන්නේ. සර්කිට් බංගලෝ එකේ. මම පෙන්නන්නම් මේක. ලස්සනයි. මේ පේන්නේ කන්දේල ජලාශය. මාරම සීතලයි. ගල් ගහනවා වගේ යමු ඇතුළට. අපි ඩ්‍රෝන් එක දාලා බලමු කොහොමද මෙතන පේන්නේ කියලා. GPS නැහැ. ඩ්‍රෝන් එක ෆ්ලයි කරා යනකොට මාරම මීදුමක් තියෙන්නේ. මෙලෝදියක් පේන්නේ නැහැ. යන්තම් පේනවා. ඒ ලස්සන view එකක් නෑ අද. අපේ කට්ටිය උදේට උයනවා. දවල්ටත් එක්කම බලමු මොකද වෙන්නේ කියලා. කුස්සියේ සද්දවද්ද විතරයි තියෙන්නේ. දැන් මල්ලි මොකද කරන්නේ? මේ මිරිස් කපුවා ලක්කාරි කපුවා. දැන් අපි උයන්නේ. බද හැදිලා තියෙන්නේ ඈ මොකද ගෝල ගන්න කිල් පොරේ නැද්ද අද උඹු ලුණු දාන්නේ බදිනවා කිල් පොරේ නැද්ද අද සෝ එක හදාන්නේ මම සෝ කන්න ඈ මම මෙතන මේ මොකද අත්තේ ලුණු වැඩිද අද ලුණු වැඩි අද ලුණු වැඩි අද ලුණු වැඩි ලුණු දාලා නෑ මෙතන තියෙන්නේ අද ජරමර විතරයි කට්ටිය උයනවා නේ මෙතන ගිනි තියනවා සම්පූර්ණයෙන්ම ඊයේ බැන්නින්ද මොනවද ලුණු දාන්නේ නැහැ. ඊයේ එක්කෙනෙක් ඩෙවල් එකට ලුණු වැඩි කරා. අද ඒ පාර ලුණු දාලා නැහැ. අපේ චෙෆ්ලා උයලා ඉවරයි. කිව්වට පොල් සම්බර හදලා තියෙන්නේ. සුදුවක් තියෙනවා. දැන් අසයිද බලන්න. බලන්න චෙක් කරලා. චෙක් කරලා ඩක් ගාලා. දුන්දදා තියෙන දුන්දදා. සුපිරිද? සුපිරි. සරම. මේ ඉන්න මේක හදපු චේ බලා ගන්න. අපේ කට්ටිය යන්න රෙඩි වෙනවා. කට්ටිය බඩු පට යනවා අතුරට. ඉඳපු තැන මේ තව බඩු ටිකක් ඉතුරුලා තියෙනවා.
ඔක්කොම හරි පැක් කරගෙන ඉන්නේ අපි යන්න හදන්නේ මේ තුන්වෙනි දවසේ බලන්න තියෙන දේවල් ටික බලන්න. එහෙනම් අපි ගිහිල්ලා මගදී හම්බ වෙමු. අපි බංගලෝ එකේ ඉඳන් පල්ලෙහාට අපි දැන් ඉන්නේ මෙතන කන්දර ජලාශය ගාව මෙතන. අපි ඊදී මෙතනින් උඩ මෙතන තියෙන බංගලෝ එක. දැන් බලන්න මෙහාට. බෝඩ් එකක් ගහලා දෙන කුණු දාන්න එපා කියනකොට කුණු විතරයි මේ ටිකේ තියෙන්නේ. ප්ලාස්ටික්ම තමයි තියෙන්නේ අපි මිනිස්සුන්ගේ වැඩ. අපි ආවා ග්‍රෙගරි පාක් එකට. අම්මෝ. දැන් නම් උදේ 11ට කිට්ටුයි. පොඩක් පරක් වුණා. ඉතින් ඔයාගෙන එනකොට අවුලක් නැහැ. අපි යම් බාන්න අතුරට ෂේප් එක මේකට ගියේ නැත්තම් කෑවේ නැහැ වගේනේ. මොරෙඩි ඇවිල්ලා. මේවා. එහෙම සීන් එකක් තියෙනවා. අත්‍යවශ්‍ය අංගය. අත්‍යවශ්‍ය අංගය. පොදක් ගහනවා ටිකක් සැරට මීදුවත් බාගෙන යනවා අර පැත්තේ. දැන් නම් සම්පූර්ණ මීදුම බාලා තියෙන්නේ. පේන්නෙත් නෑ වගේ ලේක් එක. මහිලත් වැඩි වෙලා තියෙන්නේ. කොල්ල සැපේ. අපේ කට්ටිය එනවන්න අරහෙන් අර ඇවිදගෙන එනවා බාල සැපේ. මිස්සුනන්න. අපි කුඩයක් දාගෙන මග බලන් ඉන්න ඒ ටික කට්ටිය නේද? අපි කරන්නේ. Thanks. Thank you. Sorry baca. Abi moon planes යන්න ආවා. ෆයින් යන්න බෑ ගෝ ඒකින්ද අපි සෆාරි එක යනවා. Jessica siya na din. Moon planes එක උඩටම ඇවිල්ලා view point එක ළඟ ඉන්නේ අපිට. මෙතනට තමයි සඳදන්න පුංචි වකාත් කියන්නේ. මේ අපේ ඉල්ල තියෙන මධ්‍යම පළාතේ අවසානෙට. මේ දාව ගිහිල්ලනත් එක්ක මධ්‍යම පළාත ඉවරයි. එතනින් එහාට පටන් ගන්න උප පළාත. උප පළාතේ බදුල්ල දිස්ත්‍රික්කය තමයි අපිට පේන්නේ. දැන් නම් බදුල්ල නවුන්ගල කන්දර නිකන් පේනවා මෙතනට ආවම. දැන් අර මීනවත් එක්ක වැහිලා තියෙන්නේ. ඒතර බදුල්ල නවුන්ගල කන්දර නිකන් පේනවා මෙතෙන්ද. ඒක නවුන්ගල කන්දෙන් එහාට තමයි බදුල්ල දිස්ත්‍රික්කය ඉවරයි. ඒක දිස්ත්‍රික්කයෙන් 4න් 3කට වගේ අසන්න ප්‍රමාණයක් මෙතනට
තාම බලා ගන්න පුළුවන්. පල්ලෑ පැත්තේ තියෙන ගෝපර්ණගම කියන කොටස. පල්ලෑ දින ලංකා ලොකු සානවැලි කොටස අනේ වීඩියෝ වල පල්ලෑ වේ. පැත්තේ වැලිමඩ පැත්තේ බදුල්ල. ගෙවල් ටිකක් පේනවා නේද කන්දර මීදුවත් එක්ක පොඩි කැලක් ඒ තමයි ලංකාව උසම ගම්මානේ ශාන්තිපුර කියන්නේ. ඒතර කිකිලියාමාන කන්දර ශාන්තිපුර ගම්මානේ තියෙන්නේ. දැන් කිකිලියාමාන කන්දේ ටවර්ස් ටික වැහිලා තියෙන්නේ. අර මැදාරියෙන් පේන්නේ නෝර්ලි ටවුන් එක. ලොකු බිල්ඩින්ග් එකක් පේන්නේ. ඒ ටික. ඒකට දැන් අපිට සිංගල් ට්‍රී පේන්නේ නැහැ. සිංගල් ට්‍රී ග්‍රේට් වෙස්ටර්න් වැහිලා තියෙන්නේ. අර එහා පැත්තේ පේනවා කොනිකල් හිල්. ඒකත් වැහිලා තියෙන්නේ. ඒ ළඟම තියෙන්නේ හක්බෙල කන්ද. ඒ ළඟම තියෙන්නේ. මෙතන මුදුවට ඉඳන් උසාවි 1438ක් උසයි. सामान्य मुद्दों से ना वाली हाइदा तो आप मटर में क्या तो आप मटर उठा उठा अपने लगेंगे तो मैं कहता है मक्सर के वाली लंका लो तो मन की वो कंट्री कब कबार स्लैब पे गया था बोर्ड लगा लेती ना रिएक्शन नेर पॉइंट कर ला ये ले बदला अब यहाँ मुकुटे की बाल मतलब व्यू एक किया ड्रोन එක දැම්මොත් හයි වින්ඩ් වෝනින් එක අනිවාර්යෙන් එනවා. ඒකේ ඉතින් ඩ්‍රෝන් එක දාන්න ඕනේ නැහැ. ඔයි බලමු මේක මෙහෙම. මාරම ලස්සනයි. මෙතන තමයි ශාන්තිපුර තියෙනවා කිව්වේ. බලමු අපි zoom කරලා බලමු මේක. මේ තියෙන්නේ ශාන්තිපුර. මූන් ප්ලේන්ස් බලන්න යනවා නම් මෙතන මේ ටිකට් කවුන්ටර් එකෙන් ටිකට් එකක් ගන්න ඕන 80ක් දුක දෙනවා එක්කෙනෙකුට. ඊට පස්සේ මෙතන උඩ සෆාරි ට්‍රක්ස් තියෙනවා. එයින් එක යන්න පුළුවන්. දැන් නම් මේ දවස්වල රුපියල් 3000ක් වගේ ගන්නවා. ඉස්සරහට සමහරට වැඩි වෙන්න පුළුවන්. මොකද හැමදාම තෙල් ගණන් යන හින්දා. ඒව තමයි ඒකේ විස්තරේ. අපි යනවා දැන් බෝම්බුරු වැල්ල බලන්න. බෝම්බුරු වැල්ල පැත්තට බලමු ඉස්සරහට ගිහින් බලමු මොකද වෙන්නේ කියලා. දැන් සීතල නම් නැහැ. සම්පූර්ණයෙන්ම අඩු වෙලා වගේ. අපි බෝම්බුරු වැල්ලට යන්න පටන් ගන්න තැන ඉන්නේ දැන්. මෙන්න මෙතන බෝඩ් එක ගාව බුදු පිළිමයකුත් තියෙනවා. මෙන්න මෙතනින් තමයි යන්න තියෙන්නේ. අතය භාගෙකුත් තියෙනවා. භාගෙකුත් තියෙනවා. හයයි භාගය. පහයි භාගය. බෝඩ් දැන් යන්තම් පොඩ්ඩක් පේනවා දියැල්ලේ. අර මිස්සරහට ගිහින්.
දෙරප්පු යාවි. මෙතනින් තමයි ඩෑම් එකක් ගහලා වතුර යන හදලා තියෙන්නේ මෙතන මේ බට වලට. බට ලයින් දෙක තුනක් ගිහින් තියෙනවා මේ. මේ බට ලයින් වලට වතුර යන තමයි මේ ඩෑම් එක ගහලා මම හිතන්නේ හදලා තියෙන්නේ. ඉතින් පේනවා. බඩු කොටා. ටිකක් ලිස්සනවත් වගේ අවුලක් නෑ යන්න පුළුවන්. මේක නම් ටිකක් කියලා බලන් ඉන්න පුළුවන් view එකක් තියෙනවා. කවුව ටිකක් කියලා ඉගෙන යන්න. මෙතන නම් ආවට පස්සේ යන්න හිතෙන්නේ නැති ගතියක් තියෙන මාරම ලස්සනයි තරමට. මෙතන මාර ලස්සනයි මම මෙතනින් ආයෙත් වාන්සි ඇරියා. මේකේ ලස්සන දිහා බලායේ මාරම ලස්සන. අපි කට්ටිය නම් අතනකින් ෆොටෝ ගහනවා. මේකේ ලස්සන බලාගෙන ටිකක් වෙලා ඉන්න තමයි දැන් තියෙන්නේ. මේ මෙතන තියෙන පුංචි කුට්ටිය උඩ නැගලා බලමු කොහොමද view එක කියලා. යන් උඩට. ड्रोन එක දාලා ෂොට් එකක් දෙයක් ගත්තා. ඒ වුණාට මේ බල්ලෙකුත් බුරන්න ගත්තා ඩ්‍රෝන් එකට. පල්ලෙහාට ගන්නත් බැරි වුණා. එන අමාරු එකක් ගත්තේ. මේ ඊට පස්සේ මේකේ පින්න වැදිලා සෙන්සර්ස් වලින් මේ එක එක ලෙඩ දැම්මා. ඒකින් දැන් ඒක බාගත්තා. අපි දැන් යන්න තමයි හැදුවේ කන්නත් ඕන ගිහිල්ලා කාලා අපි යනවා ගෙදර. අපි යනවා මේ සුන්දර දියැලට සමුදීලා. ගෙදර යන්න. එහෙනම් අපි තව අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.